හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ lesson number 51 51 වෙනි පාඩමින් අද මම ඔයාලව හම්බෙන්න ආවේ can සහ could ගැන කතා කරන්න. හොඳයි. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අද අපි බලමු මොකද්ද මේ can සහ could මොනවද? අපි මේ can සහ could යොදාගන්නේ මොන වගේ අවස්ථාවලද කියලා බලමු. සාමාන්‍ය භාවිතයේ වශයෙන් එහෙම නැත්නම් සාමාන්‍ය ක්‍රියාපදයක් වශයෙන් ගත්තොත් යාළුවනේ can කියන්නේ පුළුවන් කියන අර්ථය ලබා දෙනවා. එතකොට සාමාන්‍ය ක්‍රියාපදයක් නැත්නම් ක්‍රියාපදයේ මූලික ක්‍රියාපදයක් විදිහට ගත්තොත් can කියන්නේ පුළුවන් කියන එක. ඒ වගේම මේ can කියන එක යාළුවනේ යොදා ගන්න පුළුවන් අපිට මොඩල් ඔක්සිලරි. අපි කතා කරලා තියෙනවා එහෙම නැත්නම් helping verb එකක් විදිහටත් මේ can කියන එක යොදා ගන්න පුළුවන්. එතකොට කොහොමද අපි මේ can කියන එක මේ වගේ අවස්ථාවක යොදාගන්නේ? can come කියන්නේ එන්න පුළුවන්. අපි come කියන ක්‍රියාවත් එක්ක can කියන එක යොදාගත්තාම අපිට කියන්න පුළුවන් එන්න පුළුවන්. හොඳට මතක තියාගන්න මෙතන එන්න පුළුවන් කියලා to කියන එක පාවිච්චි වෙන්නේ නැහැ. can could සමග to කියන නිපාතය පාවිච්චි වෙන්නේ නැහැ. can to come, can to go, can to run කියලා පාවිච්චි වෙන්නේ නැහැ. කියන්නේ to කියන preposition එක යෙදෙන්නේ නැහැ. ඒ වගේම යාළුවනේ මේ can could දෙක ගත්තොත් මේක අපිට is ing එහෙම නැත්නම් ed දාලා වෙනත් ක්‍රියාපදයක් වගේ වෙනස් කරන්න බෑ. හොඳට මතක තියාගන්න. දැන් අපි දන්නවා he goes කියලා තමයි පාවිච්චි කරන්නේ. ඔහු යනවා. මම යනවා නම් I go. ඔහු යනවා නම් he goes. නමුත් මේ මට පුළුවන් I can, ඔහුට පුළුවන් he cans කියලා s යෙදෙන්නේ නැහැ. එතකොට can කියන ක්‍රියාපදයේ auxiliary එහෙම නැත්නම් helping verb එකක් උපකාරී ක්‍රියාවක් විදිහට යෙදුනොත් එහෙම නැත්නම් යෙදීමේදී අපිට ක්‍රියාපදයේ ආකාරය රටාව වෙනස් වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. to එකතු වෙන්නේ නැහැ. ක්‍රියාපදයේ වෙනස් වීම. ෆෝම් එකේ වෙනස් වීමක් සිදුවන්නේ නැහැ. හොඳයි. අපි එහෙමනම් බලමු කොහොමද අපි මේ can වල භාවිතයන් කියන්නේ. එතකොට අපි පළවෙනි එක තමයි can come, can go, can run කියන්නේ දුවන්න පුළුවන්. යම් කිසි ක්‍රියාවක් කරන්න පුළුවන්. ඒකේ හැකියාව. ඒ දේ කරන්න පුළුවන් කියන එක පාවිච්චි කරන්න අපි can කියන එක දාගන්නවා. I can make a box. I can කියව මට පුළුවන්. make a box. box කියන්නේ පෙට්ටියක්. මේ කියන්නේ හදනවා. එහෙනම් මොකද්ද මේකේ තේරුම? මට පෙට්ටියක් හදන්න පුළුවන්. I can make a box. I can make a box. මට පෙට්ටියක් හදන්න පුළුවන්. ඊළඟ ගන්න යාළුවනේ he can play cricket. ඔහුට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන්. ඔහුට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන්. යම් කිසි දෙයක් කරන්න පුළුවන් කියන එක තමයි. ඊළඟට අර කියවා වගේ අපි ගත්තා නෙගටිව් එකක්. නැති යන අර්ථය එකක්. I can't cook rice. මෙතන යාළුවනේ can එකට අපි එකතු කරා not එක. ඒකට අපිට විරුද්ධාර්ථය ගන්න පුළුවන්. ඒකට මොකද වෙන්නේ? බෑ කියලා කියනවා. මට උයන්න හැකියාවක් නැහැ. මට උයන්න බෑ. කොහොමද අපි කියන්නේ? I can't cook rice. I cannot cook rice කියන එක මෙතන. cannot කියනට වඩා can't කියන එක අපි short form එක කෙටි කරලා can't කියලා යදුවා. I can't cook rice. ඒ වගේම යාළුවනේ මතක තියාගන්න මේ ඔබට උයන්න පුළුවන්ද? Can you cook rice? ඔය විදිහට ප්‍රශ්න අහන්නත් ප්‍රශ්නයක් විදිහට මේක සකස් කරගන්නත් පුළුවන්. can කියන එතකොට can කියන උපකාර ක්‍රියාව වාක්‍ය ඉදිරියට එනවා. Can you make a box? ඔබට පෙට්ටියක් හදන්න පුළුවන්ද? Can you go home? ඔබට ගෙදර යන්න පුළුවන්ද? ඔය විදිහට අපිට can කියන එක පාවිච්චි කරන්න පුළුවන් පුළුවන් කියන අර්ථය යටතේ. I can speak English. මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔය විදිහට අපිට can පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේ can කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන් යම් කිසි දෙයකට අපි අවසර දෙනවා. permission එක දෙන්න. to give permission. You can use it for permission. අන්න දෙක දරවා. ඒ වාක්‍ය තුලත් මම පාවිච්චි කරා can. You can use it for give permission. ඔබට අවසර දීම සඳහා පාවිච්චි කරන්න පුළුවන්. can use. හොඳයි. කොහොමද අපි යම් කිසි දෙයකට අවසර දීමක් දක්වන්නේ? You can go now. දැන් අපි එතන සාමාන්‍ය විදිහට ඔබට යන්න පුළුවන්. ඔබට යන්න පුළුවන්. ඔබට දැන් යන්න පුළුවන් කියන එක කියන්නේ මෙතනදී අපිට තේරෙනවා මොකක් හරි යම් කිසි වූ මෙතන can go නේ. ඉතින් යන්න පුළුවන්. යන්න අවසර දෙනවා. අවසර දීමක් තමයි ඔය. අපි හිතමු දැන් පන්තියෙන් එළියට යන්න. Teacher, can I go home? Yeah, you can go home now. You can go now. ඔබට යන්න පුළුවන්. අවසර දීම සඳහා මේ අපිට can කියන එක යොදා ගන්න පුළුවන්. ඒක තව එකක් he can do it tomorrow. එයාට හෙට කරන්න අවසර දෙන්න. ඔහුට හෙට කරන්න පුළුවන්.
හිතමු අපි ඔෆිස් එක උසස් නිලධාරියෙක් තව කෙනෙක්ට කෙනෙක්. he can do it tomorrow. එයාට හෙට ඒක කරන්න පුළුවන්. ඔය විදිහට අපිට අවසර දීම සඳහා මේ can කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ රික්වෙස්ට් එකක්. යම් කිසි ඉල්ලීමක් ඉදිරිපත් කරන්නත් අපිට can කියන එක පාවිච්චි කරන්න පුළුවන්. Can you give me a book? ඔබට මට පොතක් දෙන්න පුළුවන්ද? Can you give me a book? එතකොට අපි ඉල්ලීමක් කරනවා රික්වෙස්ට් එකක්. මට can you give me a book? ඔබට මට පොතක් දෙන්න පුළුවන්ද? ඔය විදිහට අපිට can කියන එක පාවිච්චි කරන්න පුළුවන්. පුළුවන් කියන අර්ථයෙන් ඒ වගේම permission නැත්නම් අවසර ලබා දීම සඳහා ඒ වගේම රික්වෙස්ට් එක ඉල්ලීමක් දාගෙන සඳහා can කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒතර යාළුවනේ මේ can කියන එක අපි පාවිච්චි කරන්නේ වර්තමාන කාලය සඳහා. යම් කිසි දෙයක් මේ වර්තමානය තුළ පුළුවන්ද? එතකොට අපිට can කියන එක පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු එහෙනම් could කියන වචනේ භාවිතාවන් මොනවද? could කියන එක සාමාන්‍ය අවස්ථාව එහෙම නැත්නම් සාමාන්‍ය තේරුම ගත්තොත් can කියන එකේ අතීත කාල පදේ විදිහට තමයි could. එතකොට ඒකේ තේරුම පුළුවන් වුණා. මේ බලන්න මේ වාක්‍යය I could pass the examination. නම් මෙතන අපි D කියලා කියනවා. ඇයි ඒ? examination කියවම vowel sound එකක් E. එතකොට the sound එක the කියන වචනේ શબ્ද කරන්නේ D කියලා. එතකොට the examination විභාගය අපි යම් කිසි දන්නා නියමිත වූ විභාගයක් නිශ්චිත විභාගයක් කියන the examination I could pass the examination I could pass එතකොට pass කියන්නේ සමත් වෙනවා could කියන්නේ පුළුවන් I could pass the examination මොකක්ද තේරුම මට විභාගය සමත් වෙන්න පුළුවන් වුණා කියන්නේ අතීතයේදී සිදු වුණ දෙයක් I could pass the examination එතකොට අපිට ඒක විදිහට පාවිච්චි කරන්න පුළුවන් අතීත කාලයේ සඳහා මට පුළුවන් වුණා මම මේ දේ කරන්න පුළුවන් වුණා ඊළඟ වාක්‍ය බලන්න යාළුවනේ he could go to Colombo. ඔහුට කොළඹ යන්න පුළුවන් වුණා. he could go to Colombo. ඔය විදිහට අපිට පුළුවන් වුණා. අතීත කාලයේ යම් කිසි දෙයක් යම් කිසි ක්‍රියාවක් කරන්න පුළුවන් වුණා කියන අවස්ථාවේදී අපි could පාවිච්චි කරනවා. ඒකට can එක වර්තමානයේදී පාවිච්චි කරා could එක අතීතයේදී පාවිච්චි කරා. හොඳයි. ඒ වගේම යාළුවනේ මේ could කියන එක බොහෝම වැදගත් වෙනවා request. එහෙම නැත්නම් ඉල්ලීම් ඉදිරිපත් කරන විට. මෙතනදී can වලටත් වඩා ලොකු ආචාරශීලී ගතියක්. ලොකු polite ගතියක් යෙදෙනවා could යෙදීමේදී. අපිට ඊටාම බැගෑ පැත්ත ඉල්ලීම් වලදී අපි මේ could කියන වචනේ පාවිච්චි කරනවා. මෙතනින් ආචාරශීලී භාවය ගොඩක් වැඩි කරන නිසා. කොහොමද අපි මෙතනදී පාවිච්චි කරන්නේ? දැන් අපි කලින් පාවිච්චි කරේ can you give me a pen request එක සඳහා ඉල්ලීම සඳහා. මෙතනදී අපි පාවිච්චි කරන could you give me a pen please? please කියන කරුණාකර කියන වචනය දීමෙන් තවදුරටත් මේ කියන polite බව ආචාරශීලී භාවය වැඩි වෙලා තියෙනවා. could you give me a pen please? ඔබට මට පෑනක් දෙන්න පුළුවන්ද? could you make a box please? ඔබට පෙට්ටියක් හදන්න පුළුවන්ද? අන්න ඔය විදිහට අපිට could පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. අද අපි වීඩියෝ එකෙන් කතා කරේ can සහ could වල පාවිච්චි. ඊළඟට අපි තවත් මේ විදිහේ වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ thank you very much.